ගරු ස්වාමීන් වහන්ස පංචශීලයේ රකින්න කෙනෙකුට වුණත් අමනුෂ්‍යින්ගේ බලපෑම් ඇතිවිය හැකිද මෙහෙමයි නෝනා එහෙම කරන්න බැරි කමක් නැහැ තේරෙනවද නමුත් කෙනෙක් සද්ධාවෙන් පරිපූර්ණ නම් සීලෙන් පරිපූර්ණ නම් තමන් තුල විශ්වාසයක් සකස් වෙන්න ඕනේ අමනුෂ්‍යයෙකුට තමන්ගේ ජීවිතයට බලපෑමක් කරන්න බෑ කියලා එහෙම සකස් වෙන්න ඕනේ තේරෙනවද සමහර විට අපි සද්ධාවෙන් පරිපූර්ණ නැහැ නමුත් සිල්පද පහ අපි ආරක්ෂා කරනවා සිල්පද පහ ආරක්ෂා කරගෙන අපි නිරේතුරුවම අපේ මැරිච්ච අම්මා ගැන තාත්තා ගැන ආච්චි ගැන සීයා ගැන හිතමින් හිතමින් ඒවා පස්සෙම දුවනවා ඔය සමහරු ඉන්නේ දැන් ආච්චි මැරලා අවුරුදු 20යි තාමත් ආච්චි ගැන හිතේ හිත අඬ අඬ ඉන්නවා එතකොට මේගොල්ල මේ පරදත් රූප ජීවි പ്രേත කියන තැන ඉන්නවා නම් പ്രേත ලෝකවල ඉන්නවා නම් ඒගොල්ලන්ට මේ අපේ හිත දකින්න පුළුවන් තේරෙනවද එතකොට එහෙම දැක්කහම මේ අය මේ අපිට මැරිච්ච අය කරේ මෙච්චර ලෙන්ගතුයි කියලා ඒගොල්ලෝ අපේ ජීවිතේට එන්න පුළුවන් නෝන එහෙම බැරි කමක් නැහැ එහෙම එන්න පුළුවන් ඔය සමහරු සාත්‍තර කියනවා වගේ ඔය කියන්නේ ඔය දෙවිවරු නෙමෙයි දෙවියෝ ඉන්නේ නැහැ කවදාකවත් මිනිස්සෙක්ගේ ඇඟට තේරෙනවද ඔය මේ පල්ලෙහා ඉන්න නීච කොටස් දේනවා මොකද ඒවා කෙරෙහි උපාදානය සකස් කරගෙන ඒගොල්ලොත් අප කැමති අපිට උදව් කරන්න අපිට කීයක් හරි හම්බ කරලා දෙන්න ඒ වගේ ඒගොල්ල මේ ශරීරයට වැහිලා එක එක දේවල් කරන්න පුළුවන් ඒගොල්ලන්ගේ උපාදානය නිසා එහෙම නැතුව සමහර වෙලාවට දැන් මොගලන් මහරහතන් වහන්සේගේ කුසටත් එක්තරා අවස්ථක මාරය රින්දනවා තේරෙනවා ඒ වගේ අමනුෂ්‍ය කොටස් ශරීරයට රින්ගලා රෝගාබාධ නැති කරන්න පුළුවන් අමනුෂ්‍ය කොටස් වගේම මේ ප්‍රේතිය භූතිය වගේම ප්‍රේත මේ තිරිසන් ලෝකෙකුත් තියෙනවා මනුෂ්‍ය ලෝක ආශ්‍රිතව ප්‍රේත තිරිසන් ලෝකයක් ප්‍රේත ආලි ප්‍රේත හරක් ප්‍රේත මේ භූත නුව භූත මේ කුකුල්ල භූත මේ මොනරු එතනින් ගියාම භූත මාළු භූත තලගොයි භූත මකුලුව භූත මදුරුව මේ වගේ මේ මනුෂ්‍ය ලෝකයේ ආශ්‍රිතව භූත තිරිසන් ලෝකයක් ඒ භූත තිරිසන් ලෝකයේ මේ භූත තලගොයි ඉන්නවා තේරෙනවද එතකොට මේ භූත තලගොයා ජීවත් වෙන්නේ කොහොමද භූත මකුලුවන්න මරාගෙන කාලා තේරෙනවද එතකොට මේ භූත ලෝකයේ ඉන්නා වූ භූත මකුලුවන් වගේ සතෙකුට උනත් අපේ ජීවිතේ රිංගන්න පුළුවන් කොහම වුණත් මෙවැනි දේවල් සිද්ධ වෙන්නේ අපි ශ්‍රද්ධාවෙන් සීලෙන් දුර්වලභාවයට පත් වෙලා නම් අපි ශ්‍රද්ධාවෙන් සීලෙන් පරිපූර්ණ නම් මෙවැනි අමනුෂ්‍ය බලවේගවලට අපේ ජීවිතයට එන්න බැහැ. ඒ කියන්නේ කොතනකින්වත් ගැළවීමක් නැහැ. මොකද ලෝකේ ඒ තරම් සංකීර්ණ තැනක් නෝනා. පියවි ඇහැට අපිට පේන්නේ ලෝකෙම් පුංචිම තැනක් විතරයි. පුංචි දෙයක් විතරයි. මේ නොපෙනෙන සමාධිය ඇහැට තමයි මේ ලෝකයේ තියෙන යථා ස්වභාවය දකින්නේ. මේ යථා ස්වභාවයේදී මේ මනුෂ්‍ය ලෝකේ ජීවත් වෙන තිරිසන් දුන්ට වඩා භූත ලෝකයේ තිරිසන් සතුන් වැඩි. අක්ෂයා ඉන්න තැන එතන තියෙනවා මේ හරක් ඔලු හතක් නැත්නම් අටක් ඒ හරක් ගෙවුණු අපේ හරක් වගේ විශාල ඔලු නෙමෙයි ඊට වඩා පොඩි එතකොට එයා මුහුදායින ඉන්න නිසා එයාලඟ තියෙනවා මේ මාළු ගොඩක් තේනද ඒක මාළුවෙක් නොනා මීටර කොහොමත් 30ක් විතර විශාලයි ඒක මාළුවෙක්. ඒ මාළුවා දෙකට කපලා තුනට නවලා තියෙන්නේ. ඒ වගේ මාළු දෙන්නෙක් විතර මෙහෙම නවලා එක ගොඩේ ගහලා තියෙනවා. තේරෙනවද? එතකොට මේ හරක් මේකේ ඔලු තින්නේ ඇයි? මෙයා මේ හරක් ටික කාලා. එතකොට මේ හරක් කියන්නේ නෝන මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන හරක් නෙමෙයි. තේරෙනවද? මනුස්සයා මනුස්ස ලෝකේ ජීවත් වෙන හරක් මරාගෙන කනවා වගේ ඒ අමනුස්ස යක්ෂ പ്രേත කොටස් යක්ෂ කොටස් අර භූත ලෝකේ ඉන්න සත්තු තමයි මරාගෙන කන්නේ. දැන් මුහුදේ මාළු ඉන්නවා වගේම භූත මාළුත් ඉන්නවා. මා විශාල මාළු ඉන්නවා. ඒගොල්ලෝ මැරිලා ගිහිල්ලා භූත ස්වභාවයේ මාළු වෙලා උප්පත්ති ලැබනවා. ඔය හරක් රැල් පිටිපස්සේ භූත හරක් අප්‍රමාණව ඉන්නවා. මොකද හරකෙක් මැරෙන වෙලාවේ යාට රැළ පිළිබඳවම උපාදානෙ සකස් වෙන්නේ. නමුත් එයා හරකෙක් කුසේ ඉපදුනේ නැත්නම් ඒ රැළේම භූත සතෙක් කියලා ඉපදෙනවා. ඒතකොට මේ භූත සත්තු තමයි මේ යක්ෂයෝ අල්ලගෙන මරාගෙන කන්නේ. තේරෙනවද? ඉතින් ඒ වගේ සංකීර්ණ ලෝකයක් අපි ඉස්සරහා තියෙනවා නෝන. ඉතින් ඒ සංකීර්ණ ලෝකයේ ඉන්න මේ මකුලුවා වැනි සතෙකුටත් අපේ ජීවිතේට රිංගන්න පුළුවන්. රිංගලා අපේ කොතන හරි ලෙඩ කරන්න පුළුවන්. එහෙම නැහැයි කියලා කියන්න බෑ. ඉතින් එහෙමනම් ඒ වෙන් අපි ආරක්ෂා වෙන්න නම් අපිට මේ නොපෙනෙන ලෝකේ නැති කරන්න බෑ. භූත ලෝකේ එහෙම නැත්නම් ප්‍රේතයා යක්ෂයා කියන කෙනා නැති කරන්න බෑ. ඒවා ලෝකේ ස්වභාවයක්. එහෙනම් අපි මේවාට ඔරොත්තු දෙන ජීවිතයක් අපි සකස් කරගන්න ඕනේ. මේවාට ඔරොත්තු දෙන ජීවිතය කියන්නේ මොකද්ද? තෙරුවන් කෙරෙහි ශ්‍රද්ධාව, සීලේනුත් පරිපූර්ණ වෙච්ච ජීවිතය.